Nuwara TV හිතට ළඟින්. දැන් දුන්නොත් දැන් ගහනවා. දැන් දුන්නොත් දැන් ගහනවා. දැන් දුන්නොත් දැන් අම්මපා. දැන් දුන්නොත් දැන් ගහනවා. මේ කොහෙද මේ යන්නේ? යන්නේ ඉස්කෝලේටම. මාත් මේ ඉස්කෝලේට යන්නේ. මල කරදරයක් බං මේ. කරන්න පුළුවන් දෙයක් දානේ මේ කියලා තියෙන්නේ. තමයි මමත් අහන්නේ. ඒවා කරන්න පුළුවන් මේ ළමයි ඇවිල්ලා හතර දේවල් කරලා හොයනවා. කුරෙක් ඇවිල්ලා. හෙලෝ හෙලෝ. අනේ ඔව් කාන්ති නංගි මේ අපි යහන් මේ ඉස්කෝලේට යන්නේ යන්නේ. ඔව් ඔව්. දැන් දුන්නොත් දැන් ගහනවා. දැන් දුන්නා. ඕ අප්පට සිරි. ඩල්සි තුල්සි. ඉරානයේ ඉරාකේ වගේ උඹලා දෙන්න වෙනදට ගේමෙම ඉන්නේ. මොකද අද දෙන්න සාම ගිවිසුමක් අත් ගහගත්තද? අපි ගහන්න යන්නේ සාම ගිවිසුම අද ඉස්කෝලේට. ඇයි? මොකද ඉස්කෝලේ කේස්? ඇයි උඹලා කොල්ලා කිව්වේ නැද්ද? ආ අප්පට සිරි. අර අලුත් ගුරෙක් ඇවිල්ලා මොකද්ද අපේ එකත් ඔන්න ගෙදර හුට්ටප්පරයක් කියන අපේ මායියා එක්ක මේ මොකද්ද ගැන ඔහම කියලා ඉවරලා බං මන් දන්නේ නෑ බං මාත් මඤ්ඤා. මොකද්ද කේස් එක කියන්නේ? යමන්කෝ ඉස්සෙල්ලා යමන්කෝ අපි ගුරා හම්බෙලා මොකද්ද කේස් එක කියලා අහලා බලන්න. අප්පට උඩු. යමන්. අලුත් ගුරාව මටත් හම්බෙන්න ඕනේ. මටත් ගෙදර ඉන්න නෑ ඔය කේස් එකේ ඉන්න. ඒ හරි කරදරයක් බං මේක. මං බලන්න ඉන්නේ බෑ. දැන් ඉන්නවනේ ඉතින් ඉස්කෝලේ ඉන්නේ බෑ. ඈ දැන් මේ අප්පට සිරි ඔය ඉන්නේ ඈ සමා වෙන්න ඕනේ ගුරු. අපි ඉස්කෝලේ ගියා ගුරු හම්බෙන්න. Very sorry ඉස්කෝලේ හිටියේ නෑ. ඒ නිසා තමයි මේ තුල්සි ඩල්සි මයි ගුරු හම්බෙන්න ගෙදරට ආවේ. සෝරි ආ. එහෙනම් මං ඉන්නකෝ. ඉන්නකෝ. කොහොමද ඉන්නේ? ආ, ඔන්න කියන්න අක්කේ. මේ ඒක නෙමෙයි සර්. මේ මොකද්ද අර ළමයිට අර මේ ඇහැක් වගේ කනක් ඇඳන්ද කනක් වගේ ඇහැද මොකද්ද මේ අනේ ළමයි අයියෝ අපිට තේරෙන්නේ නෑ මොකද්ද තේරෙන්නෙත් නෑ. මට තේරෙන්නේ නෑ ගෙදර එන කචල්ල පොඩි එකා ඇහැක් වගේ කනක් අඳින්න. මොකක්? ඇහැක් වගේ කනක් අඳින්න. මොකක් ඇහැක් වගේ කනක් අඳින්න? ආ. දන්නේ නැහැ කෙනෙක්. නෑ නෑ, කියලා තියෙන්නේ. ගුරු කිව්වයි කියලා නෙමෙයි අපේ ඒක නං කියන්නේ. මේ අපේ සර් කිව්වා කියලා ළමයි ගෙදර ගිහින් කියනවා මේ ඇහැක් වගේ කනක් ඇඳන් එන්න කිව්වා. කොහොමද සර් එහෙම? කිව්වා ගුරුතුමා කිව්වා. ඔව් එහෙම අඳින්නේ කොහොමද ඇහැක් වගේ මම දෙපාරක්ම බැලුවා ඇහැ වගේ මේක අඳින්නේ කොහොමද කන? ඔව්. බෑ. අනේ මේ පොඩි උන් වගේ හැසිරෙන්න එපා. ඔව්. මං කියපු දේ තේරුම් අරගන්න එපෙයි. මම කිව්වේ ඈ? ඇහැක් විදියට කියලා පුළුවන් විදියට. පුළුවන් විදියට කනක් අඳින්න කියලා. මොනාද අප්පා මේ පටලවාගෙන මේ විකාරනේ කරන්නේ? අපිට කනක් ඇහිලා ඉන්නත් නෑ. හත්තිලව වල හත්තිලව අපේ එකා කිව්වේ තාත්තේ සර් කිව්වා ඇහැක් විදියට කනක් අඳින්න කියලා. මං තුස්නිම් බුදුන ඇහැක් විදියට කොහොමද බං කනක් අඳින්නේ? ඔයා විතරක් නෙමෙයි අපිත් එහෙමයි. ඒකනේ බං අක්කේ. නේ? අපි පුදුම වුණා. ආ. කොහොමද මොනේ මේක කරන්නේ කියලා. අපි විතරක් නෙමෙයි තව අම්මලා මගේ එනවා ගුරු. මුළු පන්තියම එනවා. ඔව්. හෙලෝ ළමයින්ට කලින් උගන්වන්න ඕනේ අම්මලා තාත්තලාට. ෂි. හෙලෝ හෙලෝ මේ අපි ඉන්නේ මේ සර්ලා ගෙදර තමයි. අප්පට උළු තව අම්මා කෙනෙක්. හරි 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 අපි ඒක බේරගත්තා බේරගත්තා. එනවද? ඕ ඕක ආවොත් නම් ඉවරයි. ඒක ඉන්නවද අපි යනවද? සර් අන්න තවත් අම්මලා එනවා. මේ ඕගොල්ලෝ ආ පටලවා ගත්තට මට කරන්න දෙයක් නෑ. යන යන දේවාලෙක යන්න මට මේ පාඩු ඉන්න දීලා. ඇහැක් විදියට කනක් පුළුවන් විදියට කනක් ගන්න. ඔය එන උන්ටත් ඔක් කියලා දෙන්න. යන්න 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 ඔයගොල්ලෝ යන්න. ඔය ඇහැක් විදියට කියලා ඇහැක් කියන්නේ පුළුවන් විදියට පුළුවන් විදියට. බං මේ එහෙනම් මේ අපි නේ බං අනාගෙන තියෙන්නේ. අය අය සමා වෙන්න ඕනේ ගුරු. හරි, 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 හරි. අපි ඇහැක් විදියට අපි යන්න. ඒක දැන් ඇහැක් විදියට ගිහලා කනක් ඇඳලා දෙන්න. යන්න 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 යන්න. අපේ ළමයි වරෙන් බං ඩාසි. එහෙම දන්නේ නැති කමනේ. ඩාසි. ඒකනේ. වරෙන්. හරි හරි. අනේ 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 හරි හරි හරි. සමා වෙන්න ඕනේ ගුරු. සමා වෙන්න. හරි ගුරු. සමා වෙන්න ඕනේ ඈ. ඇහැක් විදියට කනක්. අප්පට ඔක්කොටම කලින් අපි දෙන්න ඕනේ තේරුම් කරලා දෙන්න ඕනේ අපි දන්නේ. ඇහැක්.